තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම ඇසුවන් සිත් නිවන පින්සාර හිත ළඟ රැඳුන උතුම් සදහම් ස්වරය මුළු ලෝකයටම sannivedanaya කරන ගුවන් අවකාශයේහි බෞද්ධ රූප වාහිනී නාලිකාව ඔබ වෙත ගෙන එන ධර්ම දේශනාව අපි මෙලෙසින් ආරම්භ කරන්නට සූදානම් වන මොහොත. රටදෑ වෙනුවෙන් උතුම් ශාසනික මෙහෙවර සිදු කරන්නට ජාතික මෙහෙවර ඉටු කරන්නට දරුවන් මෙලොවට බිහි කළ ආදරණීය මෞතුමියකට පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීමේ පරමාර්ථය ඇතිව අද ඒ ආදරණීය දරුවන් එක් වී සංවිධානය කළ ධර්මදේශනාව පවත්වන්නට අප සිදු කළ ආරාධනාවෙන් මේ පින්වතුන් සිදු කළ ආරාධනාවෙන් මේ පින්වත් පරිශ්‍රයට වැඩම කොට සිටින අපගේ ගෞරවනීය ස්වාමින් වහන්සේ කොළඹ කොටුව ශ්‍රී සම්බුද්ධාලෝක විහාරාධිපති ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ හිටපු මහෝපාධ්‍යාය පූජනීය මහාචාර්ය ඉත්තදෙමළියේ ඉන්දසර ස්වාමින් වහන්සේ අපි හැම දිනම සාදුනාද පවත්වමින් පිළිගනිමු. අවසරයි නායක හිම්පාණන් වහන්සේ. සාදු සාදු සාදු. මා කලින් සිහිපත් කළාසේ මද මේ පින්කමට දායක වී ප්‍රධානව කටයුතු කරන්නට දෙන්නේ ලෝක බෞද්ධ මහා සම්මේලනයේ උපසභාපති ජගත් සුමතිපාල මැතිතුමන්. එම මැතිනිය සමන්තා සුමතිපාල මැතිනිය ප්‍රධානව ඒ පවුලේ දූ දරුවන් තිලංග සුමතිපාල මැතිතුමන්, සමදරා සුමතිපාල මැතිනිය, සන්ධ්‍යා සහ රොහාන් අලහේන්ද්‍ර ඒ දෙපළ, ඒ වගේම රමණී සහ අනුර ගුණදාස ඒ දෙපළ, ඒ වගේම මනෝජා සහ තිලක් චන්ද්‍රතිලක දෙපළත්, ඒ වගේම අනූෂා සහ ජයන්ත ධර්මදාස ඒ දෙපළත්, ඒ වගේම ශානිකා ඉදිරිසිංහ මහත්මිය, ඒ වගේම සුමිත්‍රා මත්තම ගොඩ මහත්මිය ප්‍රධාන ඒ පවුලේ පින්වතුන් දූ දරුවන් අද බලාපොරොත්තු වෙන්නේ අභාව ප්‍රාප්ත මෙලිනා සුමතිපාල මැතිනියගේ ජන්මදිනය නිමිත්තෙන් එතුමිය මෙය පරලොව ගියත් අද ඒ සිහිපත් කරමින් මෙලොවට ඒ ජන්මලාභය ලබා දුන් ආදරණීය මෞතුමියට පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීමටයි අද මේ පින්වතුන් අපේක්ෂා කරන්නේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බ්‍රහ්මාති මාතා පිතරු පුබ්බාචරියාති උච්චරේ ආහුනේයාච පුත්තානං පජාය අනුකම්පකා තස්මායිතේ නමස්සෙය්‍ය සක්කරියාත පණ්ඩිතු අන්නේනාත පානේන වත්තේන සයනේන ච උච්ඡාදනේ නහාපනේ පාදානං දෝවනේන ච තායනම් පරිචරියාය මාතා පිතුසු පණ්ඩිතුති. ශ්‍රද්ධාවන්ත කෘතවේදී සත්පුරුෂ වාසනාවන්ත පින්වතුනි, අද මේ පවත්වනු ලබන්නේ විශේෂ ගුණානුස්මරණ ධර්මදේශනාමය පින්කමක්. අභාව ප්‍රාප්ත වන්ට යෙදුන ආචාර්ය මිලීනා සුමිතිපාල මැතිනියගේ 86 වෙනි ජන්මදිනය සිහිපත් කරගෙනයි අද මේ ධර්මදේශනාව පවත්වනු ලබන්නේ.
වැඩිමහල් පුතුණුවන් ජගත් සුමතිපාල මැතිතුමා ඇතුළු ඒ දූ දරුවන් එකට එකතු වෙලා ආදරණීය මෑණියන්ගේ ජන්මදිනය සිහිපත් කරලා මේ ධර්මදේශනය පවත්වලා අවසානයේහි එතුමියට පින් අනුමෝදන් කරන්නටයි බලාපොරොත්තු වන්නේ. මේ පින්වත් පිරිස කොතෙකුත් මා මාතෘකා කළ ගාථා ධර්මයෙන් ධර්මය ශ්‍රවණය කරලා ඇති. මා මාතෘකා කළේ මව සහ පියා පිළිබඳව ගුණ කියවෙන මාතෘකාවක්. ඒ මාතෘකාවෙන් මා අදහස් කළේ ධර්ම දේශනාව පවත්වන්නට මේ පින්නතුන් සඳහා එතුමියගේ දූ දරුවන් සඳහා අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ ගුණයන් පිළිබඳව කියලා දැනුවත් කරන්නට නොවේ. විශේෂයෙන්ම මේ ධර්ම දේශනය ශ්‍රවණය කරනු ලබන ශ්‍රාවක පිරිසට මේ තුලින් වැදගත් ආදර්ශ රාශියක් ගන්නට පුළුවන් වේය කියලා මා විශ්වාස කරනවා. ආචාර්ය මිලේනා සුමිතපාල මැතිණිය අම්මා කෙනෙක් හැටියට කාන්තාවක් හැටියට දරුවන්ට මේ සමාජයට ඉටු කරන ලද මහා මෙහෙවර පිළිබඳව සඳහන් කරනකොට සාකච්ඡා කරනකොට ඒ තුලින් කාන්තා පක්ෂයට විශේෂ වශයෙන් හුඟක් ආදර්ශ ගන්න පුළුවන්කම තිබෙනවා. ඒ නිසායි මව් කෙනෙකුගේ ගුණ මතු කරගන්නට පුළුවන් කාන්තා රත්නයක් හැටියට මා දකින නිසායි මා මේ මාතෘකාව තුලින් ධර්මදේශනාව පවත්වන්නට අදහස් කළේ. ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ තරම් කෙනෙක් මේ ලෝකයේ පහළ වුණාය කියලා මා විශ්වාස කරන්නේ නැහැ. අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ ගුණ දැකපු ඒ වගේම ඒ ගුණ කතා කරපු අම්මා තාත්තා දෙන්න විශේෂයෙන් බෞද්ධයෝ විශ්වාස කරන්නේ ගෙදර ඉන්න බුදුවරු හැටියට. ගෙදර බුදුන් හැටියට සලකන්නේ අම්මයි තාත්තයි දෙන්න. බුදුහාමුදුරුවෝ ඇරුණහම දෑත් ඔසවා බුදු කෙනෙකුට හා සමානව වැඳුම් පිඳුම් කරනු ලබන්නේ කෙනෙක් තමන්ගේ අම්මටයි තාත්තටයි දෙන්නට. ඒ විදියට සැලකිලි කරන්නට ගරු කරන්නට අවශ්‍ය කරන ගුණධර්ම කුමක්ද මොනවාද කියලා බුදුහාමුදුරුවෝ තරම් පැහැදිලි කරපු තවත් ශාස්ත්‍රූවරයෙක් මේ ලෝකයේ පහළ වෙලා නැහැ. උන්වහන්සේගේ දේශනාවන් තුල තිබෙන එක සූත්‍රයක සඳහන් වෙන ගාථා කීපයක් තමයි මා මාතෘකා කළේ. මේ මාතෘකාව තුල සඳහන් වෙන කරුණු කාරණාවන් අපි එකින් එක සාකච්ඡා කරනකොට ඒහා සමානවම මතුවෙන්නේ මේ අභාව ප්‍රාප්ත ආචාර්ය මිලේනා සුමිතිපාල මෑණියන්ගේ ගුණ කදම්බයයි. බුදුරජාණන් වහන්සේ මේ මාතෘකාවෙන් පළමුවෙන් සඳහන් කළේ බ්‍රහ්මාති මාතා පිතරෝ කියලා. අම්මයි තාත්තයි දෙන්න මහා බ්‍රහ්මයෙක් කියලා. ඒ මහා බ්‍රහ්මයෙක් කියලා එදා ඉන්දියානු සමාජයේ බුදුහාමුදුරුවෝ මේ අම්මා තාත්තා දෙන්නට සමාන කළාම එයින් අදහස් කළේ වැඳුම් පිදුම් කරන්නට සිටින ශ්‍රේෂ්ඨතම යුවලක් හැටියටයි. ඉන්දියානු සමාජයේ පිළිගත්තේ මේ ලෝකය මවපු කෙනා තමයි මහා බ්‍රහ්මය.
ඒ මහා බ්‍රහ්මයා තමන්ගේ නිර්මාණකරුවා හැටියට සමාජයේ සැලකිල්ලට සමාජයේ වැඳුම් කිඳුම් කිරීමට භාජනය වෙච්ච ශ්‍රේෂ්ඨ චරිතයක් ශ්‍රේෂ්ඨ සංකල්පයක්. මේ ශ්‍රේෂ්ඨ වූ සංකල්පයට බුදුහාමුදුරුවෝ සමාන කළා මේ ගෙදර ඉන්න අම්මා තාත්තා. ඒ සමාන කරන්න හේතුකුත් තිබුණා. ඒ හේතුව තමයි අපිත් විශ්වාස කරනවා අපේ ඉගැන්වීම් වල තිබෙනවා සතර බ්‍රහ්ම විහරණ කියලා කරුණු හතරක්. මෙත්තා කරුණා මුදිතා කියලා. මේ කරුණු හතරක් තිබෙනවා. ඒ මහා බ්‍රහ්මයා මේ ලෝක ප්‍රජාව දිහාව බලන ආකාරය මෛත්‍රයෙන් කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් මේ ලෝකයේ ප්‍රජාව දිහාව මහා බ්‍රහ්මයා බලනවා. බුදුහාමුදුරුවෝ අන්න එතන තමයි අල්ලගත්තේ. ඒ මෙත්තා කරුණා මුදිතා ගුණ අම්මා කෙනෙක්ගේ තාත්තා ළඟත් තියෙනවා. එහෙමනම් මේ බ්‍රහ්ම මේ විහරණ හතර අම්මා තාත්තා ළඟ තියෙනවා. ඒ අයත් බ්‍රහ්මයෝම තමයි. ඒ අනුව බුදුහාමුදුරුවෝ පැහැදිලි කළා මේ අම්මා තාත්තා දෙන්නගේ හදවත් තුළ මේ සංකල්පය මේ කරුණු හතර පහළ වෙන අවස්ථාවලුත්. ඉතින් ඒ නිසා කාලය ගත කරන්නට අවශ්‍ය කරන්නේ නැහැ. දරුවෝ ඉන්න මේ අයට ඒ පැහැදිලි කරන්නට අවශ්‍ය කරන්නේ නැහැ. මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන ඒව කොහොමද ඇති වෙන්නේ කියන එක. අපි දන්නවා අම්මා කෙනෙක් කියලා කියන්නේ තාත්තා කෙනෙක් කියලා කියන්නේ විවාහ ජීවිතයටපත් වෙලා දරුවන් ලැබෙනකොට අම්මගේ කුස තුල කලලයක් පිළිසඳ ගත්තාම ඒ කලලය ආරක්ෂා කරගන්නට අම්මා තාත්තා දෙන්න මොනතරම් වෙහෙසක් දරනවද කියන එක මේ දරුවෝ ඉන්න මේ අය දන්නවා. ඒ මව් කුස මව් ගැබ ආරක්ෂා කරගන්නට අන්න ඒ කාලයේ තමයි මේ නූපන් දරුවා කුස තුල වැඩෙනකොට ඇතිවෙන හැඟීම් තමයි මෛත්‍රී සහගත හැඟීම් කියලා හඳුන්වන්නේ. අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ ඇතිවෙන ඒ හැඟීම්. ඒ වගේම තමයි මේ දරුවා බිහි වුණාට පස්සේ මේ දරුවට වඩා වස්තුවක් අම්මට ඇත්තෙත් නැහැ තාත්තට ඇත්තෙත් නැහැ. මේ දරුවා ලදරුවෙක් හැටියට කතා බහ කරන්නටත් බෑ. හැඟීම් කියා දෙනවා හැඟීම් පළ කරනවා පමණයි. අඬනකොට ලෙඩ වුණත් අඬනවා, බඩගිනු වුණත් අඬනවා, කැත කරගත්තත් අඬනවා, මදුරුවෙක් කෑවත් අඬනවා. එච්චරයි ප්‍රතිචාරය. මේ කෑ ගහනකොට අම්මා මොකද කරන්නේ? තාත්තා මොකද කරන්නේ? හිතලම බලන්න. මොන තරම්නම් වැදගත් වැඩක් කර කර හිටියත් ඒ වැඩේ පැත්තකට දාලා ඇයි ළමයා අඬන්නේ කියලා හොයනවා. ඒක තමයි කරුණාව. ලෙඩ වුණොත් එහෙම රයද්ද, දවාලද්ද, වැස්සද්ද, පින්නද්ද, අවුවද්ද කියලා බල ඉන්නේ නැහැ. අනේ දැන් වහින කොහොමද යන්නේ කියලා හිතන්නේ නැහැ. දොස්තර කෙනෙක් ළඟට යන වාහනයක් ඇතත් එකයි නැතත් එකයි. දරුවා ලෙඩ වෙලා නම් කරපින්න ගත්ත පැන්න පාරට දිව්ව දොස්තරගේ ළඟට. අනේක තමයි කරුණාව කියලා කියන්නේ. අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ හදවතේ ඒ ඇති වෙන කරුණාව තවත් කාගේවත් හදවතක ඇති වෙන්නේ නැහැ. ඒක තමයි බුදුහාමුදුරු දේශනා කළේ. මහා බ්‍රහ්මයාගේ කරුණාව වගේම තමයි. ඒ වගේම තමයි මෙත්තා කරුණා මුදිතා. මුදිතා කියන්නේ සොම්නස් බව. සතුට. මේ දරුවා පෙල්ලෙනකොට නේද? වැටි නැගිටින්න හදනකොට, දන ගන්නකොට, ගොත ගහ කතා කරනකොට කවුද සතුට වෙන්නේ? මනසෙන් පුදුම විදිහේ සතුටක් වින්දනය කරන්නේ අම්මයි තාත්තයි දෙන්න. මේ දරුවා වචන කතා කරනකොට, අකුරු ලියනකොට, චිත්‍ර අඳිනකොට, බිත්ති වල කුරුටු ගානකොට, නේ පුටු වල ඉරි අඳිනකොට ඒව අලාභ වුණා සතුට වෙනවා අම්මා තාත්තා. ඒක තමයි ස්වභාවය. ඒක තමයි මුදිතා ගුණය. ඉගෙන ගන්නකොට, විභාග පාස් වෙනකොට,
තෑගි ලබනකොට සතුට වෙනවා අම්මා තාත්තා දෙන්න. අන්න ඒ මුදිතා ගුණය අම්මගේ ළඟයි තාත්තගේ ළඟයි ඇර වෙන කිසි කෙනෙකුගේ ළඟ නැහැ. ඒ මුදිතා ගුණය. ඒ වගේම තමයි ඒ දූ දරුවෝ ඉගෙනගෙන කියාගෙන රැකී ආරක්ෂා සොයාගෙන ජීවත් වෙන්න පිළිවෙලක් කරගෙන ගෙවල් දොරවල් හදාගෙන විවාහ වෙලා තනියෙන් ඒ අයගේ ශක්තියෙන් ඉන්නකොට ඒ අය ගැන උපේක්ෂා ගුණයක් ඇති කරගන්නේ ඒත් අම්මයි තාත්තයි දෙන්න. මේවා වැඩියෙන් පැහැදිලි කළේ නැහැ. ඇත්තටම මේව ගැන කතා කරනකොට මේ අභාව ප්‍රාප්ත වෙච්ච මිලීනා සුමිතිපාල මැතිණිය හදවතේ තිබිච්ච හැටි අපි දකිනවා. ඒ වගේම තමයි මට මතක් වෙනවා මේ එක වාරයක් තිලංග මහත්තයා නාලන්දාවේ ඉගෙන ගත්තේ. නාලන්දාවේ ඉගෙන ගන්න කාලේ අවුරුදු 10ක විතර වගේ වයස කාලේ කකුලේ තුවාලයක් හැදිලා තිනු ගෙඩියක් හැදිලා තියෙනවා. ඒ කකුල තුවාලෙට මරදානෙන් බේත් අරගෙන දීලා තියෙනවා වේදනාව. නමුත් තිලංග මහත්මයා ක්‍රිකට් ගහන්න එහෙම කැමති. දුවන්න එහෙම හරි කැමති. එදා නාලන්දාවේ ඉස්කෝලේ 12න් 15 දුවන කණ්ඩායමේ මෙතුමත් ඉඳලා තියෙනවා නම දීලා. නමුත් අම්මා තහනම් කරලා තිබුණ දුවන්න එපා කකුලේ ගෙඩියත් මේ තුවාලයක්. කොහොමද දුවන්නේ? නෑ අම්මා මම එහෙනම් බලාගෙන ඉන්නම් කියලා ඊට ගියා. ගිහිල්ලා ඊට පස්සේ මොකද කරන්නේ? කට්ටිය දුවනට මෙයක් දිව්වා. අර කට්ටිය දුවනකොට දැක්කම අර අම්මා දීපු අවවාද මතක නැහැ. කකුලේ තුවාලයක් තියනවද කියලාවත් මතක නැහැ. දිව්වා. දුවලා තරගෙන් හැබැයි පළවෙනියම වුණා. කකුලේ තුවාලයක් තියාගෙන දුවලා පළවෙනියම වුණා. පළවෙනිය වෙලා පස්සේදී මොකද්ද කියන්නේ සම්මානද මොකද්ද මේ කුසලානයකුත් හමු වුණා. ඒකත් අරගෙන පස්සේදී ඇවිල්ලා අම්මට දුන්න. අම්මා හිතා ගන්නත් බෑ මොකද්ද මේ කළේ. එතෙන්දී පුදුම සතුටකට මිලීනා සුමිතිපාල මැතිණිය පැමුණුණා. පුදුම සතුටක්. අන්න ඒක තමයි මුදිතා ගුණය කියලා කියන්නේ. ඒ තමන්ගේ දරුවෙකුගේ හැකියාවක් දැකලා තෑගි සම්මාන ලබනකොට ඒ තුළින් පුදුම විදිහේ වින්දනයක් ලබනවා හදවතින්. දරුවෙකුගේ හැකියාව දැකලා. ඒ හැකියාව තුළින් පුදුම සතුටක් භුක්ති විඳිනවා. ඉතින් අම්මා ඒ වෙලාවේ සතුට භුක්ති විඳා නමුත් ඉතින් දිව්වහම පුතේ කකුලේ තුවාලේ වැඩි වෙනවානේ කියලා මෘදු ගතියෙන් තමන්ගේ ඒ සතුට සමගම ඒ අවවාදයක් කළා. මෙන්න මේ විදිහට තමයි අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ සතුට දරුවන් කෙරෙහි තිබෙන්නේ. වෙන කාගේවත් තුල ඒ සතුටක් පවතින්නේ නැහැ. ඒ වගේම තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ පුබ්බාචර්යාති උච්චරේ කියලා හිට. මේ කරුණ තමයි ඊ타ත්ම වැදගත් කරුණක්. අපි හැම කෙනෙකුගේම ජීවිතවල මේ පූර්ව ආචාර්යවරයාණන් වන්නේ අපේ අම්මා සහ තාත්තා කියන දෙන්න. ඕනෑම කෙනෙකුගේ ජීවිතයක විශේෂයෙන්ම මෑණියන් කියන චරිතය. හේතුව මොකද මෑණියෝ කියන කෙනා තමයි අපි සෑම කෙනෙකුගේම ජීවිතයක අපි මෙලොවට බිහි වීමේ සිට අපේ ළඟින්ම ඉන්න එක්කෙනා. වෙන කෙනෙක් නෙවෙයි, තාත්තා නෙවෙයි. තාත්තා දරුවෝ ජීවත් කරවන්නට, පවුල ජීවත් කරවන්නට අවශ්‍ය කරන වියහියදම් හොයන කෙනා. වැඩි ගෙදර රැඳෙන කෙනෙක් නෙවෙයි. ඒ ගෙදරින් පිටත රැකී ආරක්ෂා ව්‍යාපාර ආදී කටයුතු කරලා ඒ ගෙදර
අවශ්‍ය කරන නඩත්තුව සොයන උපයන කෙනා. නමුත් දරුවන් සමීපයෙහිම සිටින කෙනා තමයි අම්මා කියන චරිතය. ඒ අම්මා කියන චරිතය ඒ නිසා අපේ ජීවිතවල හැම අවස්ථාවකම පූර්වාචාර්යවරයෙක් බවට පත් වෙනවා. මුල් ගුරුවරයෙක් බවට පත් වෙනවා. ඒ මුල් ගුරුවරයාගේ චරිතය නිවැරදිව සිද්ධ කළොත් අපේ ජීවිතය අපි හැම කෙනෙකුගේම ජීවිත මේ සමාජයට බරක් නැති, මහ පොළොවට බරක් නැති, සමාජයට කරදරයක් නැති, ලෝකයට හිරහැරයක් නැති, හොඳ හැදුණු වැඩුණු ගුණගරුක කෙනෙක් බවට පත් වෙනවා. මේ පූර්වාචාර්ය කියන එකෙන් විශේෂයෙන්ම සිද්ධ වන්නේ චාරිත්‍ර වාරිත්‍ර කියන දෙකයි. චාරිත්‍ර සහ වාරිත්‍ර. චාරිත්‍ර කියන එකෙන් උගන්වන්නේ කළ යුතු දේවල්. වාරිත්‍ර කියන එකෙන් උගන්වන්නේ නොකළ යුතු දේවල්. ඕකම තමයි සිඟාලෝවාද සූත්‍රයේදී අම්මලගේ තාත්තලගේ දරුවෝ අපි කියන්නේ දරුවෝ හදනවා කියලා. අපේ භාෂාවේ අපේ සංස්කෘතියේ තියෙන දරුවෝ හදනවා. හැදෙන්නේ දෙන්නේ නැහැ. හැදෙනවා නෙවෙයි, හැදෙන්න අරිනවනේ දරුවෝ හදනවා. අන්න ඒ දරුවෝ හදනකොට සිඟාලෝවාද සූත්‍රයේ තියෙනවා පළමුවෙන්ම කාරණා තියෙන්නේ පාපා නිවාරෙන්ති කියලා. පළවෙනි කාරණේ අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ වගකීම දරුවෝ හදනකොට පළමුවෙන්ම තියෙන්නේ පාපා නිවාරෙන්ති. වාරිත්‍ර ඉගැන්වීම. දෙවනුව තියෙන්නේ කල්යාණේ නිවේසෙන්ති. හොඳ වැඩ උගන්වනවා. චාරිත්‍ර උගන්වනවා. වාරිත්‍ර සහ චාරිත්‍ර. අපි විශේෂයෙන් සිංහල බෞද්ධයන් තුල මේ චාරිත්‍ර සහ වාරිත්‍ර කියන ඒවා හැදිලා තියෙන්නේ බුදුදහමේ ඉගැන්වීම් සමග. ඒවත් එක්ක මුසු වෙලා. උදාහරණයක් හැටියට කියනවා නම් දැන් ස්වාමීන් වහන්සේලාට තියෙනවා ආචාර ධර්ම පද්ධතියක්. අපි ඒක උගන්වනවා සේකියා කියලා. සාමණේර බණ දහම් පොත්වලත් තියෙනවා. මොකද සාමණේරවරුන්ට පවා ඒක තියෙනවා. මේ ශාසනයට ඇතුල් වුණා නම් ඒ ඇතුල් වෙච්ච වෙලාවේ ඉඳලා අපි හැසිරිය යුතු, හැදිය යුතු වැඩපිළිවෙලක් තියෙනවා. ඒවා හඳුන්වන සේකියා කියලා. සේකියා තියෙනවා 75ක් තියෙනවා. මේ සේකියා 75න් උගන්වන්නේ අපිට කන බොන හැටි, අඳින පළඳින හැටි, යන එන හැටි ඒවා උගන්වන්නේ. මේවා අපේ ස්වාමීන් වහන්සේලාට පමණක් නෙවෙයි. අපේ මේ ගිහි සමාජයට සම්බන්ධ කරගත්තා. ගිහි සමාජයට සම්බන්ධ කරගත්තා. උදාහරණයක් හැටියට ස්වාමීන් වහන්සේලාට තහනම් චපු කාරකම් බුංජිස්සාමීති සික්ඛාකරණය. තලු ගහ කණ්ඩ එපා. තලු ගහ චපු කාරකම් බුංජිස්සාමීති සික්ඛාකරණය. තලු ගහ කණ්ඩ එපා. කනකොට සද්දය ඇහෙන්න කන්ට එපා. දැන් බලන්න ඒක මේ ශිෂ්ට සමාජයේ අපේ තියෙන හොඳ ගුණ ධර්මයක්. අපි පුංචි කාලෙදී මතක ඇති සමහර විට අම්මලා තලු ගැහුවොත් එහෙම කටට ගහනවා. ඒ ස්වාමීන් වහන්සේලාට තියෙන ඒ සිරිත ගිහි සමාජයටත් ආවා. සුරුසුරු කාරකන්න බුංජිස්සාමිති සික්ඛාකරණය. වතුර බොනකොට එහෙම සුරුස් ගාලා අදින්න එපා. සද්ද ඇහෙන්න ඒක ගන්න එපා. ඒවා අපි කරන්නේ නැහැ. ගිහි අයත් කරන්නේ නැහැ. හාමුදුරුවොත් කරන්නේ නැහැ. ඒ අපේ සංස්කෘතියේ හැටි. හැබැයි ඉතින් ඒක සමහර සංස්කෘතින් වල තියෙන ඒක කරන්නම ඕනේ. මට දැන් ජපානයේ එහෙම නම් එහෙම පොඩ්ඩක් සද්ද ඇහෙන්නේ ඒක ඇද්දේ නැත්නම් එහෙම
හිතන්නේ සුප් එක රස නැහැ කියලා වගේ. ඒ අයගේ සංස්කෘතිය ඒ. නමුත් අපේ සංස්කෘතිය අපි එහෙම සුරුස් ගාලා සද්ද ඇහෙන්න ගන්නෙ නැහැ, බොන්නේ නැහැ. ඒ ස්වාමීන් වහන්සේට තහනම් ඒක. දැන් ඒ වගේ ඉස්සරෙත් ගිහි සමාජයටත් ඇතුල් වෙලා තියෙනවා. ගිහි සමාජයේ ඒක කරන්නේත් නැහැ. දැන් හත්ත නිල්හයකම් නබුංජ සාමිති සික්ඛාකරණිය. කනකොට අත ලෙව කන්නේ නැහැ. ඇඟිලි කටට දාලා ඒක කන ගමන් බත් ටික කටට දාලා සුද්ධ කරන්නේ නැහැ. ලෙව කන්නේ නැහැ. ඒක ගිහි අයටත් එහෙමයි. පැවිදි අයටත් එහෙමයි. පත්ත නිල්ලේහ කන්න බුංජි සාමිති සික්ඛාකරණිය. කන පිඟාන මේ ලෙව කන්න. එහෙම නැත්නම් ඇඟිල්ලෙන් උදේට හූරලා ගන්න. අරගෙන මේ ලෙව කන්න. ඒව කරන්නෙත් නැහැ. මේව ගිහි සමාජයේ තියෙනවා. මෙන්න මේව වාරිත්‍ර හැටියටයි තියෙන්නේ. වාරිත්‍ර හැටියට. ඒව ගෙදරකදී පුංචි කාලෙදිම උගන්වනවා අපිට ඒ අම්මා. බත් ටික අනනකොට අපි බත් ටික පිඟානකට අරගෙන බෙදලා දුන්නාම බත් ටික අපි පොඩ එළවලු මිශ්‍ර කරගෙන කොනක ඉඳලා කෑම ටික කන්නේ. අපේ සිරිත එහෙමයි. අපි ඒ විදියට අනනකොට අතේ අල්ලේ ගෑවෙන්නේ නැහැ. මැද ඇඟිල්ල පුරුකෙන් ඉහළට ගෑවෙන්නේ නැහැ. ඒව තමයි සිරිත. මේවා ඔක්කොම උගන්වන්නේ ගෙදරදී. ඒව කියා දෙන්න අම්මා. ඒ ඔක්කොම කියා දෙන්න අම්මා. ඒව නිසා තමයි පුබ්බාචර්යාති උච්චරේ කියලා අම්මටයි තාත්තටයි කියලා දෙන්නේ. ඉතින් ඒව ගැන බැලුවහම මට ඒ කරුණු බොහෝම ලස්සනට ගැලපෙනවා මේ සුමිතපාල මැතිණිය. තමන්ගේ දරුවෝ ඔක්කොම 7 දෙනෙක් පුතාලා දෙන්නයි දියණිවරු 5 දෙනයි. මිලීනා සුමිතපාල මැතිණියට ඒ දියණිවරු 5 දෙනාටත් පුතාලා දෙන්නටත් මුල් ගුරුවරිය වුණා මේ මිලීනා සුමිතපාල මැතිණිය. ව්‍යාපාරික පවුලක කෙනෙක් හැටියට එතුමිය තමන්ගේ දරුවන් පිළිබඳව පුදුම විදිහේ අවබෝධයකින් කටයුතු කරපු ආකාරය අපට සිහිපත් වෙනවා. එතුමිය පිළිබඳව කරුණු කාරණා අපිත් කොටුවේසේ සම්බුද්ධාලෝක විහාරස්ථානයේ හැටියට අපි දන්නවා අවුරුදු 35ක කාලයක විතර ඉඳලා තොරතුරු දන්නවා. ඉතින් මේ මිලීනා සුමිතපාල මැතිණිය තමන්ගේ දරුවන්ට චාරිත්‍ර වාරිත්‍ර උගන්වන්න හිංසනයට පත් කළේ නැහැ. එහෙම නේද? කවදාවත් කෝට්ටකින් වේවැලකින් ගහලා දඬුවම් දීලා නැහැ මා හිතන හැටියට. එතුමිය ඒ සියල්ල කළේ වචනේ. ඒ සියල්ල කළේ වචනෙන්. එතුමියට අවශ්‍ය කළ තමන්ගේ දරුවන් හොඳ හැදුණු වැඩුණු සංවර ශිෂ්ට සම්පන්න පුරවැසි පිරිසක් හැටියට මේ සමාජයට දායාද කරන්න. එතුමිය ඒ ක්‍රියා කරපු ආකාරය මා හිතනවා මාතෘත්වය බලාපොරොත්තු වෙන අයටත් අම්මල හැටියට ජීවත් වෙන හැටියටත් ඊ타මත්ම වැදගත් ආදර්ශ රාශියක් ගන්න පුළුවන් කියලා. මේ කරුණු එතුමිය දරුවන් හදපු හැටි හැම අපි හොයලා බැලුවොත් විමසලා බැලුවොත් එතුමිය දරුවන්ට හැම කෙනෙකුටම එක වගේ ආදරෙන් හැමෝම පාසල් වලට පිටත් කළා. ඒක තමයි අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ තුන්වෙනි වගකීම. ශිගාලවාද සූත්‍රයේ තියෙන සිප්පන් සික්ඛාපෙන්ත කියලා තුන්වෙනි වගකීම. දරුවෝ හදනකොට තමන්ගේ දරුවන්ට උගන්වන්න ඕන. අර පාපා නිවාරෙන්ති කල්යාණේ නිවේසෙන්ති
සිරිත් විරිත් උගන්වනවා එකම තුන්වෙනිව ඒ දරුවන්ගේ අනාගතය වෙනුවෙන් අපි මොනවා හරි ශිල්ප ශාස්ත්‍ර උගන්වන්න පාසල් වලට යවන්න ඕන. ඉතින් ජගත් මහත්මයා ආනන්ද විද්‍යාලේ අනිත් දරුවෝ ගෝතමියේ තව එක්කෙනෙක් සාන්ත බ්‍රිජට් එකේ තිලංග මහත්තයා නාලන්දේ ඔහොම ඉස්කෝලවල ඔක්කොමලා යනවා. හැමදාම උදේට ඇහැරවලා සූදානම් කරවලා ඉස්කෝලවල පිටත් කරලා ආපහු ගෙන්නව ගන්නවා. මා අහලා තියෙනවා මේ දරුවන් හැමදෙනාම බොහොම සමගි සම්පන්නව එකමුතුව සහෝදරත්වයෙන් හදා වඩා ගැනීමට විවිධ උපක්‍රම එතුමිය යොදලා තියෙනවා. එක උපක්‍රමයක් තමයි මට හිතෙන එක පිඟානේ කන්න දෙන්නේ. අම්මා එක පිඟානකට බත් ටික බෙදාගෙන අම්මා අනනවා. ළමයි ටික වයසේ මට්ටම වයසේ පිළිවෙලට පොලිමේ ඉන්න ඕනේ. එහෙම කරලා තියෙනව නේද? වයසේ පිළිවෙලට ඉන්න ඕන ළමයි ටික පේලියට. මුලින් කෙනාට පත් කටක් කවනවා. එක පිඟානේ මේකටම අනලා. එක කටක් කවුවාම එයා ගිහිල්ලා අග හිට ගන්නවා. දෙවෙනියට කවනවා. දෙවෙනියා ගිහිල්ලා යකින් හිට ගන්නවා. තුන්වෙනියට කවනවා. තුන්වෙනියා යකින් හිට ගන්නවා. එක පිඟානේ අම්මා බට්ටි කනලා ඔක්කොටම දෙන්නේ. දැන් බලන්න කොයිතරම්නම් උපක්‍රමශීලී ක්‍රියාවක්ද කියලා. මේ ළමයින්ගේ එකමුතුවට ළමයින්ට කිසි වෙනසක් නැහැ. කෑමේ අඩුවෙන් මට දුන්නා වැඩියෙන් දුන්නා කියලා එකක් නැහැ. මට කැව්වා අහවලාට කැව්වේ නැහැ කියලා ભેදයක් නැහැ. හැමෝටම බත් ටික කවනවා ඉස්කෝලේ ගිහිල්ලා ආවහම. ඉතින් අපි අහලා තියෙනවා හුඟක් ධනවත් පවුල් වල අය විවිධ විදිහේ සමාජ ශාලාවල ක්ලබ් වල ගිහිල්ලා ඉතින් ඔට්ටු අල්ලලා බීලා ගහගෙන ඇක්සිඩන්ට් වෙලා යට කරලා මැරිලා ඔය වගේ නොයෙක් පූර්ති එනවා මේ පත්‍ර වාර්තාවල. නමුත් සුමතිපාල පවුලේ කිසිවකු ඒ විදියට ගියාය කියලා කිසි තැනක නැහැ. මුදල් තිබුණු පමණින් ඒ මුදල් ඒ විදියට පාවිච්චි කරන්නට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒක තමයි හදනවා කියලා කියන්නේ. දරුවෝ හදනවා කියලා කියන්නේ. ඒ විදියට ගුරුවරිය ගුරුතුමිය හැටියට ඒ අම්මගේ තමන්ගේ භූමිකාව ඒ නිවැරදිව කළා. නිවැරදිව ඉෂ්ට කළා. එහි ප්‍රතිඵලය තමයි මේ කිසි දරුවෙක් ඒ දියණිවරු 5 දෙනාත් පුතාලා දෙන්නත් කවදාවත් අම්මගේ වචනෙන් පිට ගියේ නැහැ. නිසි වයස ආවහම විවාහ කරවල දෙන්න උනේ අම්මට. මොකද දූලා මහතුරු හොයාගත්තෙත් නැහැ. පුතාලා මේ බිරිඳවරු හොයාගත්තෙත් නැහැ. අම්මා තමයි මේ වැඩේ කළේ. බලන්න කොයිතරම්නම් කීකරුව අම්මගේ වචනයට අභිබවා යන්නේ නැතිව මේ කාලේ ඒ දරුවෝ ටික හදාගත්තද කියලා. ඒ දරුවෝ අම්මම තමයි ඒ බර කරට ගත්තේ. බලන්න සිංහලෝවාද සූත්‍රයේ. දැන් පළවෙනි කාරණය පාපා නිවාරෙන්ති පව්කම් වලින් වැඩ ඉවත් කරනවා වළකනවා. අම්මා ඒ වැඩේ කළානේ. කල්යාණී නිවේසෙන්ති හොඳ වැඩ උගන්වනවා. මේ දෙක ඒ අම්මා කළා. සිරිත් විරිත් ඉගැන්නුවා දරුවන්ට පුංචි කාලේ. සිප්පන් සික්ඛාපෙන්ති පාසල් අධ්‍යාපනය ලබා දුන්නා. ඊළඟ වගකීම තමයි අම්මගේ පතිරූපේන දාරකේන සංයෝජෙන්ති. සුදුසු පවුලකින් විවාහයක් කරලා දෙන එක. අම්මගේ තාත්තගේ වගකීම දරුවෝ හදනකොට. ඒකත් කරන්න උනේ කළා අම්මා. එහෙම නැතු දරුවෝ හොයාගත්තේ නැහැ. ඒ කවුද මේ සන්ධ්‍යා නෝන රමණී නෝන ජගත් මහත්තයා
අනෝජ නෝන තිලංග මහත්තයා එතකොට මේ අනුෂා නෝන ශානිකා නෝන මේ කණ්ඩායමටම හොයලා දුන්නේ අම්මා. බලන්න අම්මගේ වගකීම ඒ සුදුසු වයස ආවහම එතුමිය ඒක කළා. එහෙම නැතුව මේ ඉගෙනගෙන කියාගෙන ඒ සුදුසු වයසට එනකොට 20 21 22 වෙනකොට ඒ හැම කෙනෙකුට මේ දෙමාපිය හැටියට අම්මා හැටියට ඉතින් අම්මා හැබැයි පුදුම කාන්තාවක්. රමණී නෝනාගේ විවාහ මංගල්‍ය සිද්ධ වෙලා දවස් කීපයයි සුමතිපාල මැතිතුමා නැති වුණා නේ 79. එතකොට තව දරුවෝ 5 දෙනෙක් ඉන්නවා. විවාහ කරලා දුන්නේ දෙන්නයි. මේ දරුවෝ 5 දෙනෙක් ගේ අනාගතය තමයි තනි අතට වැටුනේ මිලීනා මැතිණියට. තමගේ ස්වාමි පුත්‍රයා බලාපොරොත්තු නැති අවස්ථාවක පරලොස්සපත් වීමෙන් තාත්තගේ කාර්යයයි අම්මගේ කාර්යයයි මේ භූමිකා දෙකම එකට ගත කරන්න සිද්ධ වුණේ. විශාල වගකීමක් කරමත වැටුණා. එක පැත්තකින් ව්‍යාපාර අනිත් පැත්තෙන් තමන්ගේ පවුල දරුවෝ අනිත් පැත්තෙන් සමාජමය යුතුයකම් අනිත් පැත්තෙන් ආගමික යුතුයකම් මේ මහා දැවැන්ත වගකීම් රාශියක් එක සැරේට කරමත වැටුණු අවස්ථාවේ මෙතුමිය ඒ සියල්ල ඇත්තටම කියලා ටික ටික හරි සැහැල්ලු කරගත්තේ ඒ ආගම දහමට අනුව හිත යොමු කරලා. දැන් සුමතිපාල මැතිතුමා 79 අභාවප්තාපෙලා ජුලි මාසේ නේද? ජුලයි මාසේ 16 කොහෙද ආදාහන කටයුතු කරලා තිබෙන්නේ. එතකොට එදා ඉඳලම වෙන ගෙවල් වල 7 දවසේ බණ එකයි කියන්නේ. දැන් ඒ ගෙදර 16 වෙනිදා ඉඳලම බණ 7ක් කියලා තියෙනවානේ. ඒ සුමතිපාල මැතිතුමා වෙනුවෙන් 16 ඉඳලා දිනපතා බණ 7ක් කියලා දන් පහන් පූජා කරලා තියෙන්නේ. එක පැත්තකින් තමන්ගේ දරුවන්ට පියාගෙන ඇති වෙච්ච සංවේගය පහ වෙන්නට අනිත් පැත්තෙන් බැලුවහම තමන්ගේ කර්මත වැටුණු වගකීම් සහ බලාපොරොත්තු රහිත වෙන්වීම පිළිබඳව ඇති බර ඒ ඇති වෙච්ච සංවේගය දුක තුනී කරගන්නට එතුමිය හෙව්වේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ තියෙන කරුණු කාරණාවන්. ඒ තුලින් තමයි තමගේ සිත සැහැල්ලු කරගන්න එතුමිය උත්සාහ කළේ කටයුතු කළේ ධර්මයේ පිළිබඳව. ලොකු විශ්වාසයක් ශ්‍රද්ධාවක් එතුමියට තිබුණා මේ ධර්මයේ තුලින් විශාල සැනසීමක් ලැබෙනවය කියලා. ඉතින් ඒ විශ්වාසය අනුව තමයි එතුමිය ඒ කටයුතු සියල්ල සිද්ධ කළේ. එතකොට මේ අතර වාරයේ තමයි මේ සියලු වගකීම් තමගේ දූ දරුවන්ට ඉෂ්ට කළේ. අනේක තමයි එතුමියේ ඒ වගකීම සුමතිපාල මැතිතුමාගේ තියෙන යුතුයකම් කොටසත් තාත්තා කෙනෙක් හැටියට අම්මා කෙනෙක් හැටියට තියෙන යුතුයකම් කොටසත් තනියෙන් එතුමිය ඉෂ්ට කළේ. ඉන් පස්සේදී තමයි අපි ජගත් මහත්මයා ඇතුළු අනිත් සියලුම දෙනාගේ විවාහ කටයුතු එතුමිය සිදු කළේ දරුවන්. ඉතින් ජගත් මහත්මයාටත් බලාපොරොත්තු ආකාරයට තමන්ගේ උසස් අධ්‍යාපනය ලබා ගන්නට බැරි වුණා. නමුත් ව්‍යාපාර කළමනාකරණය පිළිබඳව වඩාත් ගැඹුරු අවබෝධයක් ලබා ගැනීම සඳහා විදේශගත වෙලා මෑණියන්ගේ ආශිර්වාදයෙන් ඒ පැත්තට යොමු වෙලා කටයුතු කළා. බුද්ධිමත් කාන්තාවක් හැටියට දුර දක්නා කෙනෙක් හැටියට තමන්ගේ ඒ මෑණියන්ගේ වගකීමක් හැටියට ඒ විදිහට එතන ඉඳලා එතුමිය කටයුතු කළා. ඒ ව්‍යාපාරත් රැකගෙන දූ දරුවන්ගෙත් ඒ සියලු කටයුතු රැකගෙන ආරක්ෂා කරගෙන කටයුතු සිද්ධ කරගෙන යන්නද. මෙන්න මේ විදිහට අම්මා කෙනෙක් හැටියට දරුවන් විශේෂෙහි අර විවාහ කටයුතු
ඒව සියල්ල සිද්ධ කළා ඒ විදියට. එපමණක් නෙවෙයි එතුමිය මා සඳහන් නොකොළොත් වරදක් මගේ අපේ සම්බුද්ධාලෝක විහාරයේ කොළඹ කුටුවේ සම්බුද්ධාලෝක විහාරයේ අපේ විහාරස්ථානීය තියෙන්නේ ගුදුරු ගමක නෙවෙයි දායක පිරිසක් ඉන්න තැනක තිබෙන විහාරස්ථානයක් නොවේ. නමුත් ප්‍රසිද්ධ හොඳ මං සලකුණක් තිබෙන තැනක අපේ නායක හාමුදුරුවන්ට විශාල ශක්තියක් වුණේ මිලිනා මැතිණිය. 1987 මාර්තු මාසේ 22 වෙනිදා අර අඩි 90ක් උසත චෛත්‍යරාජයන් වහන්සේ ගොඩනගන්නට එතුමිය තනියෙන් මූල්‍ය ආධාර ලබා දෙන්න ඉදිරිපත් වුණා. මා හිතන්නේ විහාරස්ථානයක ගාක් වැඩ කළා තියෙනවා ගොඩාක්. අපේ මේ චෛත්‍ය වගේ එකක් නම් මට හිතෙන කිසිම විහාරස්ථානයක ඉදුනේ නැහැ. එතුමිය තව ගොඩක් වැඩ කළා තියෙන විහාරස්ථාන නමුත් මේ වගේ. ඒ චෛත්‍ය රාජාණන් වහන්සේ ඉදිකරන්ට අපේ නායක හාමුදුරන් වහන්සේට මූල්‍යමය දායකත්වය ලබා දුන්නා. මම තමයි ඉතින් ඒව විහිදම් කළේ. මාසයක් දෙකක් වරක් දෙකක් ඒ දෙනු ලබන ආධාර මම බිල් සමග අයවැය දුන්නා එතුමියට. මාසයක් දෙකක් දුන්නා ඉතින්. ඊට පස්සේ ඌව වැඩන්න ආම්දුරනේ කියලා හිට ඊට පස්සේ ඒව ගත්තෙත් නෑ. කියන ගණන දුන්නා. ඉල්ලන ගණන දුන්නා. ඒ කාලේ හැටියට ලක්ෂ 20ක් විතර එතුමිය වැය කළා. ඉතින් ඒ වයිදී තමන්ගේ දරුවෝ සම්බන්ධ කරා. අනිත් එක තමයි එතුමිය හැම වෙලාවෙම තමන්ගේ දරුවෝ මේවට සම්බන්ධ කරගන්න. තනියෙන් ගිහිල්ලා කරනව නෙවෙයි. 13 දානෝත්සව වෙලා තිලංග මහත්මයා අපේ ජගත් මහත්මයා ධාතුන් වහන්සේලා කරුණු අරගෙන අර උඩ මුදුනට නැගලා මේව තැම්පත් කරන මහා පුදුම විදියේ නිරාමිස සතුටකින් බිම ඉඳගෙන සුමිතපාල නෝනා බලාගෙන හිටියේ. පුතාලා ඒව තැම්පත් කරන හැටි. මේ දුවලත් සම්බන්ධ කරගෙන ඒ චෛත්‍ය තුළ මේ හැමෝගෙම නමින් චිත්‍ර ඇඳ දායකත්වය හැමෝගෙම නම් තියෙනවා. ළමයි 7 දෙනාගෙම නම් තියෙනවා. ඒ සම්බන්ධව ඒ විදියට ඒ ලොකු වැඩ පිළිවෙලක් එතුමිය කළේ. ඊට වඩා බෞද්ධ කාන්තාවක් හැටියට මා දකින දේ තමයි 2001 වර්ෂයේ මට හිතෙන්නේ මේ සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ සභාපතිනිය හැටියට පත්වෙච්ච එක. එතුමිය මේ බෞද්ධ සම්මේලන ඉතිහාසයේ පළවෙනි වරට කාන්තාවක් හැටියට ඒ ස්ථානයේ සභාපතිනිය බවට පත් වුණේ. නිතරගෙන්ම එතුමිය සභාපතිනිය වුණා. එතුමිය මේ ස්ථානයේ මූලිකත්වය ගන්නකොට මේ බෞද්ධ මහා සම්මේලනයේ මහා පුදුමාකාර මහා ගොඩ ගන්නත් බැරි එරිච්ච මඩ වගුරක එරිලා තිබිච්ච තැනක්. එච්චරට එතන ලයිට් බිල් ගෙවා ගන්න බැරුව වතුර බිල් ගෙවා ගන්න බැරුව මාස ගණන් ඒව ඉන්න සේවකයන්ට පඩි ගෙවා ගන්න බැරුව තිබිච්ච තැනක්. මෙතුමිය මෙතන සභාපතිනිය හැටියට පත් වෙලා තමන්ගේම පෞද්ගලික මුදලින් ලයිට් කපලා තිබිච්ච ආපහු ලයිට් අරගෙන වතුර අරගෙන සේවකයන්ට පඩි නඩි ගෙවලා නැවතත් අර මඩගොඩෙන් අරගෙන නෙළුම් මලක් උඩින් තිව්වා වාගේ මේ බෞද්ධ මහා සම්මේලනය පනගස්සවලා ජීවමානව තත්වයකට පත් කළේ සුමිතපාල මැතිණිය. එතුමිය ඒ ස්ථානයේ ඒ වගකීම් බාර අරගෙන කාන්තාවක් හැටියට සහයෝගය අරගෙන මේ දරුවන්ගේ පුතාගේ සහයෝගය අරගෙන ඒ කමිටුව වලට පත් කරලා ඒ බෞද්ධ මහා සම්මේලනය තුලින් විශාල සේවාවන් රසක් සිදු කරන ආයතනයක් බවට පත් කළා. කලක් ඔය වැහිලා තිබිච්ච ඔය බෞද්ධයා මට සංගරාව නැවත මේ පටන් අරගෙන ඒ වගේම බෞද්ධාලෝක වෙසක් කලාපය හැම අවුරුද්දකම වෙසක් කලාපයක් හැටියට බෞද්ධාලෝක මාවත කනත් හන්දියේ ඉඳලා තුම්මුල්ල හන්දිය දක්වා පටන් ගත මෙතුමිය. කූඩු හදලා තොරන් හදලා
ධාතු ප්‍රදර්ශන කරලා ඒව පටන් ගත්තේ මෙතුමිය. ඒ බෞද්ධ මහා සම්මේලනයේ වන්දනා දඹදිව වන්දනා චාරිකා සංවිධානය කරලා මල්ලි මහාඳුරු තිස්නමද්දු කොහෙද දඹදිව වැඩමෙව්වා. ඒතුමිය සංවිධානය කළේ. මේ පන්සල් වල තොරතුරු පන්සල් වල හාමුදුරු පිළිබඳ තොරතුරු පන්සල් වල තියෙන ඓතිහාසිකත්වයේ පිළිබඳ තොරතුරු ඕන කෙනෙකුට දැනගන්න බෞද්ධ තොරතුරු මධ්‍යස්ථානයක්. ඉතුමිය මේ බෞද්ධ අවලෝකමාවත සම්මේලන මූලස්ථානයේ ඇති කළා. ඒ වගේම එතුමිය ඒකෙන් තව මට එතෙන්නේ රමිනී නෝන හැම සම්බන්ධ වෙලා මේ එතන කාන්තා අභිවෘද්ධි සමිතිය සංගමය ඒක මගින් විවාහ ජීවිතයට පත්වෙන්න මුදල් හදල් වියදම් කරගන්න අපහසු තරුණ යුවලවල් වලට ඒ විවාහ ජීවිතයට පත්වෙන්න අවශ්‍ය කරන ඇඳුම් පැළඳුම් අරන් දීලා පූර්ව චාරිත්‍ර කරලා ඒව විවාහ කරවලා තියෙන්නේ බෞද්ධ සම්මේලනයේ. එතුමියගේ අනුග්‍රහය මේ විදිහට මහා විශාල වැඩසටහන් රාශියක් බෞද්ධ සම්මේලනයේ නව මාවතකට නිද්‍රාශීලී බවෙන් අවදි කරලා නව මාවතකට යොමු කළා එතුමිය. ඇසල පාගමන බෞද්ධ සම්මේලනයේ වික්ටෝරියා උද්‍යානයේ බුදු පිළිම ළඟින් පටන් අරගෙන ඊට පස්සේ බෞද්ධ සම්මේලනය ළඟට එනකම් ඇසල පාගමන කියලා පොඩි පෙරහැරක් එතුමිය සංවිධානය කළා. මේ විදිහට විවිධ සංවිධාන වලින් එතුමිය ආගමික කටයුතු කළෙත් මේ ළමයින්ගේ උදව් පදව් ඇතුව. ඒ නිසා වෙලාවත් ගත වෙනවා. මේ සියල්ල කළේ ළමයින්ට එක පැත්තකින් ආදරණීය ගුරුතුමියක් හැටියට. ඊට වඩා මා දකින්නේ එතුමියගේ සිංහාලෝවාද සූත්‍රයේ තියෙන 5 වෙනි කාරණය. දැන් කාරණා 4ක් මා කතා කළේ 4ම එතුමිය ඉෂ්ට කරපු හැටි. පාපා නිවාරෙන්ති සිප්පං සික්ඛා පාපා නිවාරෙන්ති කල්යාණේ නිවේසෙන්ති සිප්පං සික්ඛාපෙන්ති පතිරූපේන ධාරකේන සංයෝජෙන්ති විවාහ කරවලා දීලා අන්තිමට එනවා සමයේ දායජ්ජන් නියාදෙන්ති. ඒකත් කළානේ. කාලය ආවහම සුදුසු කාලයේදී තමන්ගේ දායාද තමන්ගේ දරුවන්ට පවරා දීම. මා අහලා තියෙනවා එතුමියගේ 70 වෙනි ජන්මදිනයේ 2005 වර්ෂයේ යෙදුනේ. 2005 වර්ෂයේ එතුමිය තමන්ගේ දරුවෝ කොමල ඔය කැම්බල් පාරේ ගෙදරට ගෙන්නව ගත්තා. මේ වෙනකොට දරුවන්ගේ දියණිවරුන්ගේ පුතාලගේ දරුවොත් ඉන්නවා මේ මිනිබිරියෝ මට එතනේ 12 දෙනෙක්ද කොහෙද නේද? මිනිබිරියෝ 9 දෙනාද? මිනිබිරියෝ 12යි. මුණුපුරාලා 9යි. ඔක්කොම 21 දෙනෙක්. මේ ඔක්කොමල කැඳව ගත්තා. කැඳවගෙන එතුමියට කෝටි ගණනක් වටිනා වස්තුව තිබුණා. මාල නේද? රත්තරන් මාල, දියමන්ති මේව තිබුණා. මොකද කළේ? Tamanට එහෙම යන්ට පොඩි දෙයක් තියාගෙන ඔක්කොමලා ළමයිට එකට එකතු කරගෙන දියණිවරුන්ට අර ටික ඔක්කොමලා බෙදලා දුන්නා. නේ? දූලට අර ඔක්කොමලා මාල කාන්තාව වඳින ටික බෙදලා දුන්නා. ඊට පස්සේ මිනිබිරියෝ ටිකට හැමෝටම පර්චස් 20 බැගින් ඉඩම් කට්ටි දුන්නා. රුපියල් ලක්ෂ 10ක ස්ථිර තැන්පතු මුදලකුත් එක්ක. මුණුබුරාලට ලක්ෂ 5 බැගින් ඊට පස්සේ ස්ථිර තැන්පතුත් එක්ක ඔක්කොටම දුන්නා. පුතාලා දෙන්නට ව්‍යාපාර කටයුතු කරගෙන යන්නට කියලා ඒ වගකීම් සමූහය දුන්නා. ලීලලටත් දුන්නා නේ. ලීලලටත් හමුණා. බෑනලට ඒත් එහෙම හැමෝටම සැලකුවා. මෙන්න අම්මා කෙනෙක් හැටියට 5 වෙනිව තමන් සන්තක දීපල කාලය ආවහම තමන්ගේ දරුවන්ට පවරලා දීම. ඒ දේත් එතුමිය කළා. මා අහලා නැහැ ඔහොම කරලා.
ඒ විදියෙන් බැලුවාම මේ අම්මා ආචාර්ය මිලීනා සුමතිපාල මැතිණිය පුදුමාකාර ආදර්ශ සම්පන්න කාන්තාවක් අපේ ලංකා අම්මලා වෙන්න ඉන්න අයට ආදර්ශයට ගන්නට ඉන්න කාන්තා රත්නයක්. ඒ නිසා තමයි හාමුදුරුවන්ගෙන් අමරපුර නිකායෙන් එහෙම මොකද දේශාභිමානී වගේ ගෞරව නාම හමු වුණා. ජාත්‍යන්තර විවෘත විශ්වවිද්‍යාලයෙන් ආචාර්ය උපාධි හමු වුණා. මේ දේවල් හමුුණේ එතුමියගේ ඒ කැපකිරීමෙන් කරන ලද ආගමික සහ ජාතික සහ සමාජ සේවා කටයුතු වලට වෙලාව මදි. අපි එතුමිය කරන ලද රෝහල් සේවා ආදිය කියන්ට තරමට අවස්ථාව නොවේ. මහ රෝහලේ, ඇස් රෝහලේ, සොයිස වාට්ටුවේ, ළමා වාට්ටුවේ, පිළිකා වාට්ටුවේ, කාන්තා රෝහල්වල කරන ලද දේවල් තමන් විසින් මහත්යා වෙනුවෙන් ස්නායු වාට්ටුවක් හදලා ඒ අර ගංගාදර චිත්‍රපටයේ ලාභේ සියල්ලම යොදවලා මේ විදිහට සැමියා වෙනුවෙන් කරන ලද වේහේදම් පිළිබඳව උතුම් වූ කාන්තා රත්නයක් හැටියටයි මම දකින්නේ. ඒ නිසා ඒ උතුම් වූ ආදර්ශමත් ගෞරවනීය ජීවිතයක් ගත කරලා පරලොව සපත් ඒ මාතෘ රත්නය වෙනුවෙන් අපේ ජගත් සුමතිපාල මැතිතුමා ඇතුළු කොට මේ දරුවන් ඥාතීන් හැමදෙනාම මේ පින්කම අද සිද්ධ කරන්නේ 86 වෙනි ජන්මදිනය නිමිති කරගෙනයි. එතුමියට පින් අනුමෝදන් කිරීමේ උදාරතර චේතනාවෙන් මේ පින්කම සිද්ධ කරන්නේ. ඒ එක්කම කල්පනා කරනවා නුබෝදා අභාව ප්‍රාප්ත වෙච්ච මේ සම්බෝධි බෞද්ධ නාලිකා ජාලයේ සභාපති සම්බෝධි මහා විහාරාධිපති බොරලන්දී වජනන ඥාන ස්වාමින් වහන්සේගේ පියතුමන් WD සයිමන් වීරසිංහ පියතුමන්ටත් පින් අනුමෝදන් කරන්න. ඉතින් ඒ නිසා මේ ගුණානුස්මරණ පින්කමට පින්කමේදී විශේෂයෙන් අනිත් පැත්තෙන් බලාපොරොත්තු වෙනවා. අද මේ පවතින කොවිඩ් වසංගතයෙන් පීඩාවට පත්වෙච්ච සියලුම දෙනාට ආශිර්වාද පළ කරන්නට මේ රටේ මහා භයංකාර තත්ත්වයක් එළඹිලා තිබෙන්නේ ඒ සියලුම දෙනාට. ඒ වගේම ඒ සමගම අපි ආශිර්වාද පළ කරන මේ පින්කමේ දායකත්වය අරගෙන කටයුතු කරන ඒ ජගත් සුමතිපාල මැතිතුමා, සමන්තා සුමතිපාල මැතිණිය, තිලංග සුමතිපාල මැතිතුමා, සමදරා සුමතිපාල මැතිණිය, සන්ධ්‍යා සහ රෝහාන් අලහේන්ද්‍ර දෙපළ, රමණි සහ අනුර ගුණදාස දෙපළ, අනෝජා සහ තිලක් චන්ද්‍ර තිලක දෙපළ, අනූෂා සහ ජයන්ත ධර්මදාස දෙපළ, ශානිකා ඉදිරිසිංහ මහත්මිය, සුමිත්‍රා මත්තමගොඩ මහත්මිය කියන මේ සෑම දිනාටම ආශිර්වාද පළ කරනවා මේ අවස්ථාවේ. ඒ නිසා දැන් මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලබාගත්තා වූ පුණ්‍යඵල රාශිය මෙයට අවුරුදු 4:00කට පමණ පෙර අභාව ප්‍රාප්ත වෙච්ච ආචාර්ය මිලීනා සුමතිපාල මැතිණිය අනුමෝදන් වේවා. ඒ සමගම 1979 අභාව ප්‍රාප්ත වුණු UW සුමතිපාල මැතිතුමා මේ පින්නතුන්ගේ පියතුමන් මේ පින්පෙත අනුමෝදන් වෙත්වා. පරපුරේ සියලුම ඥාති හිත මිත්‍රාදී මේ පින්පෙත අනුමෝදන් වෙත්වා. ඒ සෑම දෙනාගේම පරලෝක ජීවිත සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, සැපයෙන් සැපයටමපත් වෙත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම ලෝක ශාසන ආරක්ෂක දෙවියෝ මේ පින්පෙත් අනුමෝදන් වෙත්වා. තම තමන්ගේ ගෘහ වස්තු ව්‍යාපාර ඉඩකඩම් ආදියට අධිග්‍රහිත දෙවියෝ මේ පින්පෙත් අනුමෝදන් වෙත්වා. දෙවියන් අංගේ අනුකම්පාවෙන් මේ සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවය චිරජීවන සැලසේවා. ආයුරාරෝග්‍ය ආදී සම්පත්තිය වඩා වර්ධනය වේවා. මේ හැම දිනාටමත් පරලෝසමත් හැම දිනාටමත් නිවෙනින් සැනසීම ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ත්වං සදා